අපේ රටේ ප්‍රථම වතාවට තාක්ෂණික විද්‍යාපීඨයක් අපි ඇති කිරීම සඳහා මුල්ගල තිබ්බා. කුලියපිටි අපි උමං මාර්ග ඇති කර විවෘත කරනවා. ඒ වගේම තට්ටු හතරක පොදු වෙළඳ පොළ මුල්ගල තියෙනවා. ඩිජිටල් තට්ටු හතරක පුස්තකාලය මුල්ගල තියෙනවා. අපි මේ ප්‍රදේශවල හැමදාම ගඩොලක් තිබුණා කුලියපිටිය බෝවත්ත පාර මිලියන 800ක් වියදම් කරමින් ඒ සඳහා අද වැඩ කටයුතු ආරම්භ කරනවා. මේ අධිවේගී මාර්ගයේ හදලා අවසන් වෙනවා තව මාස කිහිපයකින්. අපේ ආණ්ඩුව ගොඩක් වැඩ කරපු ආණ්ඩුව. අධ්‍යාපන අමාත්‍යාංශයෙන් විශාල වැඩ කොටසක් කරා. අපි දැවැන්ත ව්‍යාපෘති ක්‍රියාත්මක කරා. විශේෂයෙන්ම ළඟම පාසල් හොඳම පාසල් ව්‍යාපෘති ක්‍රියාත්මක කරා. හැම දරුවෙක්ම රක්ෂණය කරා. අපි වැඩිහිටියන් සන්දර්ශන නැති වුණාට උදේ හවස මාකට් නොවෙන්නේ නැති. හැබැයි හොඳට දැනෙන විදිහට වැඩ විශාල ප්‍රමාණයක් කරා.